Hello guys, ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඉස්සරහ YouTube channel එකට. මං අද කතා කරන්නේ කම්පියුටර් ස්කෑම් එකකට ඔයාලා අහු වුණොත් ඔයාලා ගැලවෙන්නේ කොහොමද? ඒ වගේම දැනට තියෙන ස්කෑම් වර්ග මොනවද? ඉතින් මේ වගේ බේරෙන විදිය සහ මේකේ ගැන සම්පූර්ණ වීඩියෝ එක මං කරනවා. ඉතින් ඒක නිසා ඔයාලා මේ channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා වෙලා වීඩියෝ එකට like එකකුත් දාලා අපිත් එක්ක එකතු වෙන්න මේ ඉස්සරහ. ඉතින් ගයිස්, ඔයාලත් කම්පියුටර් එකක් නැත්නම් ෆෝන් එකක් පාවිච්චි කරනවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක මග අරින්න නැතුව අන්තිම වෙනකම් බලන්න. ඔයාගේ කම්පියුටර් ස්ක්‍රීන් එකේ නැත්නම් ෆෝන් එකේ මේ විදිහේ පණිවිඩයක් එනවා නම් ඔයාගේ පරිගණකයට වෛරස් එකක් ඇවිත් වහාම මේ අංකයට කතා කරන්න. මේවා ඇත්ත නෙමෙයි. මේවා ගොඩක් සල්ලි හොයන වංචාකාරයෝ නැත්නම් හැකර්ස්ලා කියලා අපි කියනවා. අද අපි මේ හැකර්ස්ලා පාවිච්චි කරන ලේසිම සීක්‍රට් තුනක් ගැන කතා කරනවා. ඉතින් මේවා දැනගෙන හිටියොත් ඔයාගේ සල්ලි, ඒ වගේම ඔයාගේ පර්සනල් ඩීටේල්ස් ආරක්ෂා කරගන්න පුළුවන්. මේ නිසා ලයික් එකක් දාලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් වංචාවල සීක්‍රට් එක තමයි බය කරන එක. වංචාව සාර්ථකත් වෙන රහස මේක. ඉතින් ඔයාව බය කරනවා. හිතන්නවත් නොදී සල්ලි ගන්න එක. වංචාකාරයෝ හිතනවා නැත්නම් හැකර්ස්ලා හිතනවා ඔයා බය වුණොත් හදිස්සි වුණොත් ඔයා කල්පනා කරන්නේ නෑ. ඒකයි හැම වෙලාවකම දැන්ම කතා කරන්න නැත්නම් ඔයාගේ ගිණුම විනාඩි 5කින් අක්‍රිය වෙනවා මේ වගේ දේවල් කියන්නේ. ඒ වගේම එයාලා ලොකු ආයතනවල නම් පාවිච්චි කරනවා. නැත්නම් ලොකු ලොකු බැංකුවල නම් කියනවා. මේවා පාවිච්චි කරලා එයාලා ඒක ඇත්ත වගේ පෙන්නනවා. ඉතින් මේක පළවෙනි එක විදිහට අපිට ගන්න පුළුවන් ටෙක් සපෝට් කෝල් කියන එක. ඉතින් ඔයාලා කම්පියුටර් වල වැඩිපුරම එයාලා කෝල් කරලා කියනවා අපි මයික්‍රොසොෆ්ට් එකෙන් කම්පියුටර් වෛරස් එකක් තියෙනවා කියලා. මේක එයාලා උපක්‍රමයක් විදිහට භාවිතා කරනවා. එයාලා ටීම් වීවර් කියලා ඇප් එකක් දාලා ඉවරලා ඔයා කම්පියුටරේට ඇතුල් වෙලා වෙන වෙලා ඉවරලා ඊට පස්සේ කළු පාට තිරයක් පෙන්නලා මෙතන ලොකු වෛරස් එකක් නැත්තම් අවුලක් තියෙනවා කියලා බය කරනවා. මේක ඇත්තටම මයික්‍රොසොෆ්ට් එකෙන්වත් Apple එකෙන්වත් කවුරුත් ඔයාට කෝල් කරලා ඔය කම්පියුටර් අවුලක් තියෙනවා කියලා කියන්නේ නෑ. එයාලා එහෙම කරන්නේ නෑ. කෝල් කරලා වෙලා සල්ලි ඉල්ලනවා නම් ඒක අනිවාර්ය වංචාවක්. ඉතින් අපි මේක දෙවෙනි විදිහට කතා කරන්න යන්නේ ෆිෂින් ඊමේල් කියන එක. ඔයාට ඊමේල් එකක් එනවා Netflix, Amazon නැත්තම් බැංකුවකින් වගේ ඔයා ගෙවීම් හරියට උනේ නෑ කියලා මෙන්න මෙතන ක්ලික් කරලා විස්තර දෙන්න කියලා එයාලා සයිට් එකක් එවනවා. ඉතින් මේ වංචාව සිදුවෙන විදිහ ගත්තාම ඔයාට එන ලින්ක් එක ක්ලික් කරාම ඇත්තම ඔයාගේ තියෙන සයිට් එකකට යනවා. ඒත් මේක බොරු සයිට් එකක්. ඒක ඔයාට පාස්වර්ඩ් එක දුන්නාම මේක කෙලින්ම යන්නේ හැකර්ගේ අතට. ඉතින් ඔයාට මේක කරන්න පුළුවන් දේ තමයි ඊමේල් එකේ ලින්ක් එක ක්ලික් කරන්න කලින් ඒ ලින්ක් එක උඩ කර්සර් එක තියලා බලන්න පහළ කොනේ පේන ලිපිනය ඇත්ත මුලපදයක්ද කියලා ඉවරලා. ඒ කියන්නේ ලින්ක් ඇඩ්‍රස් එක ඇත්ත එකක්ද කියලා බලන්න. මේකේ සැකයක් තියෙනවා නම් කවදාවත් මේ ලින්ක් එක ක්ලික් කරන්න එපා. මොකද ඒක ලොකු වංචාවක්. ඉතින් ඒකෙන් ඔයාලගේ ඩීටේල්ස් අර හැකර්ට යනවා. ඉතින් ඒකෙන් ඉතින් ඔයාලා බැරි වෙලා මේ වංචාවට අහු වුණොත්, ඒ කියන්නේ ඔයාලගේ බැංක් ඩීටේල්ස් වැනි දේවල් මේ දුන්නොත් මේ වගේ වෙබ්සයිට් වල ඇතුළත් කරොත් එහෙම බැරි වෙලත් ඔයාගේ OTP එක ගැන දේවල් දුන්නාම ඉතින් සමහරක් වෙලාවල් වලට ඔයාගේ බැංකුවෙන් සල්ලි ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වංචාවට අහු වෙන්නේ නැති වෙන්න හොඳ සැලකිලිමත් වෙලා ඒ වෙබ්සයිට් එක ඇත්ත ඒවාද කියලා අනිවාර්යයෙන්ම බලලා වැඩ කරන්න. මොකද එහෙම කරොත් එහෙම ඔයාගේ සල්ලි ඒ වගේම ඔයාගේ ගොඩක් වටින දේවල් ඔයාට ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මම මේක තුන්වෙනි විදිහට ගන්නෙ දත්ත අගුළු දැමීම කියන එක. මේක තමයි නරකම දේ. සමහරක් වෙලාවට ඔයා නොදැනුවත්වම පොඩි ෆයිල් එකක් ඕපන් කළාම එකපාරටම ඔයා කම්පියුටර් එකේ තියෙන හැම ෆොටෝ එකක් හැම ඩොකියුමන්ට් එකක්ම අගුළු වැටෙනවා. ඊට පස්සේ වංචාකාරයෝ අපි කියන සල්ලි දුන්නොත් විතරයි යතුර දෙන්නේ කියලා ඉවරලා කියනවා. මේකේ ආරක්ෂාවට කරන්න තියෙන එකම දේ තමයි හැම වෙලාවකම ඔයාගේ ෆයිල් වෙන තැනක කොපි කරලා තියාගන්න එක. නැත්නම් බැකප් කරලා තියාගන්න. එතකොට කම්පියුටර් අවුලක් වුණත් ඔයාගේ ෆයිල් බය නැතුව ආයෙ දාගන්න පුළුවන්. ඉතින් ගයිස් මං ඔයාලට කියලා දුන්නානේ දැන් මේ ඔයාලා වංචාවට අසු කරගන්න ක්‍රම තුන ගැන. ඉතින් මං මේක ඔයාලට රූල්ස් තුනක් කියලා දෙනවා. ඉතින් මේක අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න. ඉතින් නම්බර් 1 විදිහට මං කතා කරන්නේ සල්ලි ගිෆ්ට් කාඩ් වලින් ඉල්ලනවා නම් අනිවාර්යෙන් ඒක වංචාවක්. ඒක 100%ම වංචාවක්. බැංකු, පොලිසිය, රජය ආයතන කවදාවත් ගිෆ්ට් කාඩ් වලින් සල්ලි ඉල්ලන්නේ නෑ. ඉතින් මං මේක සෙකන්ඩ් වන් එක විදිහට ගන්නෙ. සැකයක් ආවොත් අනිවාර්යෙන් ඒ කෝල් එක බ්ලොක් කරලා දාන්න. කවදාවත් හදිස්සි වෙන්න එපා. පොඩ්ඩක් හිතලා බලලා ඉවරලා කටයුතු කරන්න. ඉතින් සමහර තර්ඩ් වන් එක විදිහට මං ගන්නෙ මුරපදේ විතරක් මදි. ඒ කියන්නේ පාස්වර්ඩ් එක විතරක් මදි. හැම දෙයකටම දෙවන සත්‍යාපනය කියන එක නැත්තම් two factor authentication නැත්තම් අපි 2FA කියලා ඒවල කියනවා පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඔයාගේ පාස්වර්ඩ් එක දුන්නත් ඔයාගේ ෆෝන් එකට එන කෝඩ් එක නැතුව කාටවත් ඇතුල් වෙන්න බෑ. ඉතින් මම මේ කන්ක්ලූෂන් එක විදිහට ගන්නෙ මේ හැකර්ස් අපේ බය පාවිච්චි කරනවා. නමුත් දැන් ඔයා දන්නවා ඒ නිසා බය වෙන්න එපා. හරි දේ විතරක් කරන්න. මේ වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න. මොකද මේ දැනුම තමයි හොඳම ඇන්ටි වෛරස් එක. ඉතින් ඔයාලා මොන හරි වංචාවක් ගැන අත්දැකීම් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් කරන්න. අපි ඉගෙන ගමු. එහෙනම් පරිස්සමට ඉන්න, ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.